සුබ දවසක් කියලා පිළිගන්නවා SL online bro academy YouTube channel එකට. සමහර කට්ටිය මගෙන් අහපු එකම ප්‍රශ්නේ තමයි YouTube එක කරද්දී එහෙම නැත්නම් YouTube එකෙන් earn කරන්න තමන්ගේ videos උනද? මම කියනවා ඔයාට ඔයාගේ videos create කරන්න නැතුව YouTube එකෙන් earn කරන්න පුළුවන්. පළවෙනි channel එක. මේ channel එකේ මම එකම video එකක්වත් create කරන්නේ නැහැ. පිළිගන්නවා. මේක අවුරුද්දට කලින් දාලා දෙන්නේ එහෙම නැත්නම් 20 million views. ඔයාලට පේනවා ඇති මිලියන 16යි, මිලියන 6.2යි, මිලියන 5යි. මේ විදිහට මෙයාගේ videos බලලා තියෙනවා. හැබැයි මෙයාගේ එකම video එකක්වත් මෙයා create කරන්නේ නැහැ. පිළිගන්නවද? එතකොට කොහොමද මේ තරම් මේවට views එන්නේ? එහෙම නැත්නම් මේ channel එක මාස 5කට කලින් දාපු video එක මිලියන 120ක් බලලා තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති මිලියන ගණන් මෙයාලගේ videos බලලා තියෙනවා. හැබැයි මෙයාලගේ නෙමෙයි මේ videos. එතකොට සමහර විට ඔයා videos සමහර විට අරන් දානවා ඇති views එන්නේ නැති වෙයි. මොකක්ද reason එක? එහෙම නැත්නම් මේ channel එක ඔයාලට පේනවා ඇති මේ channel එකේ මෙයාත් කිසිම video එකක් create කරන්නේ නැහැ. මෙයාගේ videos වලට කොච්චර views ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවද? එතකොට ඔයාලා දාන videos වලට ඇයි views එන්නේ නැත්තේ? මොකක්ද reason එක? ඔයාලා වෙන කට්ටියන්ගේ videos අරන් දාද්දී views එන්නේ නැති. ඇත්තටම අපි කතා කරමු. මොකද YouTube එක කියන්නේ ඇත්තටම සල්ලි ගංගාවක්. ඒකෙන් පොඩ්ඩක් ගත්තට කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක තමයි ඇත්තම කතාව. ඒත් එක්ක SL online bro academy එහෙම නැත්නම් SL online bro වීඩියෝ එක ඔයා පළවෙනි වතාවට බලනගෙන ඉන්න. අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. වීඩියෝ එක ඉවර වෙනකම් බලලා වීඩියෝ එක හරහා මොනවාම හරි පොඩි හරි අයිඩියා එකක් ගත්තොත් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම මතක් කරන්න ඕනේ මේ වෙද්දින් එහෙම නැත්නම් Udemy එකකින් Black Friday sale එකක් යනවා. එහෙම නැත්නම් offer එකක් යනවා. හැම course එකක්ම ඔයාට එහෙම නැත්නම් මෙන්න මේ master course පහම මෙන්න මේ වගේ පොඩි price එකකට තව දවස් 3ක් තියෙනවා මෙන්න මේ Black Friday offer එක. ඔයාලා ඕන කෙනෙක් දන්නවා online වැඩ කරන කෙනෙක් නම් Black Friday එක තියෙන offers. ඒ offers වලින් එකක් තමයි මෙන්න මේ Udemy එකනොත් මේ විදිහට දීලා තියෙන්නේ. කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේකේ තව දවස් 3ක් තියෙනවා. කැමති නම් මෙන්න මේ master course වල link එක මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. ගිහිල්ලා බලලා හොඳයි කියලා හිතනවා නම් ඔයාට පුළුවන් join වෙන්න. ඒක මතක් කරේ මොකද Black Friday offer එක තව තියෙන දවස් 3. ඒ වගේම ඇත්තටම මේ කට්ටිය කොහොමද මේ විදිහට earn කරන්නේ? මොකද්ද මේ reason එක? එහෙම නැත්නම් මේ විදිහට videos create කරන්න නැතුව කොහොමද earn කරන්නේ? පළවෙනි channel එක. එහෙම නැත්නම් මෙන්න මේ Mr. Crime. මේ channel එක ඔයා ගිහිල්ලා බලන්න. හැමදේම මම කියනකොටම කිසිම දෙයක් කරන්න ඕනේ නැහැ. මම ඔයාලට කියනවා අද A to Z මොකද්ද මේ කට්ටිය කරන්නේ? ඇයි මේ තරම් views එන්නේ? reason එක. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා බැලුවට පස්සේ මේ channel එක මහා ලොකු කාලයක් නෙමෙයි පටන් අරන්. ඔයාලා ගොඩක් කට්ටිය හිතනවා නම් YouTube එකෙන් එහෙම නැත්නම් ගොඩ යන්න අමාරුයි කියලා. හොඳට මතක තියාගන්න. මෙයා මේ channel එක පටන් අරන් අවුරුදු දෙකක්. අවුරුදු දෙකක් කියන්නේ ඇත්තටම සමහර කට්ටියන්ට ලොකු කාලයක් වගේ දැනේ. නමුත් මෙයාගේ channel එකේ මේ වෙද්දින් 6,30,000ක් subscribersලා ඉන්නවා. අවුරුදු දෙකක් කියන්නේ මේ වගේ channel එකක් කියන්නේ මේ වගේ channel එක අනිවාර්යෙන් audience එක හොඳ audience එකක් ඉන්නේ. ලංකාවේ audience එකක් නෙමෙයි ඉන්නේ. ඒ නිසා මේ channel එක මේ විදිහට බලලා තියෙනවා. එහෙම නැත්නම් අවුරුදු දෙකකට කලින් බලලා තියෙනවා නම් ඒ වගේම ඔයාලට ගිහිල්ලා මේක බලන්න පුළුවන් මෙන්න මේ විදිහට ඇනලයිස් කරලා. එතම අපි ගිහිල්ලා බලමු මෙයා වීඩියෝ එක ඇතුලේ මෙයා මොනවද කරන්නේ. ඔයා ගිහිල්ලා බලන්න මෙයාගේ වීඩියෝ එක. මෙයාගේ වීඩියෝ එක ගත්තාම මෙන්න මේ විදිහට තියෙනවා. මෙන්න මේ විදිහට වීඩියෝ එක තියෙද්දි ටයිටල් එක අනම්මනම් අපි දාන ටික හැම ටිකම තියෙනවා. මම දවසක් මීට ඉස්සරින් කිව්වා ඒ කට්ටිය මේ වෙද්දින් පටන් අරන් ඉන්නවා නම් අනිවාර්යෙන් channel එක grow වෙලා ඇති කියලා හිතනවා. ඒ වගේම මම ඔයාලට කිව්වා ඔයාලට ඕන තරක වීඩියෝස් එහෙම නැත්නම් ඔයාලට පේන ඇති YouTube එකෙන් වීඩියෝස් අරන් ඔයාලට දාන්න පුළුවන්. හැබැයි මෙන්ෂන් කරන්න යා ක්‍රෙඩිට් එක. මොකුත් කරන්න ඕනේ නැහැ. ඔයා යන්න ගිහිල්ලා මෙන්න මේ channel එක බලන්න. එයාගේ වීඩියෝස් එහෙම නැත්නම් මෙන්න මේ විදිහට තියෙනවා. මේ වීඩියෝස් එකක්වත් එයා හදන්නේ නැහැ මෙන්න මේ වෙබ්සයිට් වලින්. එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති අපි කියමු මෙන්න මේ පළවෙනි link එක. මේ පළවෙනි link එකේ තියෙනවා වෙබ්සයිට් එකක් ඒ වගේම YouTube channel එක. මේ තියෙන්නේ එයාගේ වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එකේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට වෙබ්සයිට් එක ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙයාගේ YouTube channel එක. මේ YouTube channel එක ගියාට පස්සෙත් බලා ගන්න පුළුවන්. මේ YouTube channel එක සමහර විට ඔයා මේ විදිහේ ෆ්‍රීලාන්සර් මාස්ටර් කෝස් එකකින් ඉන්න අනන්තන්න නැති ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට අනිවාර්යෙන් යා මේන්ටේන් කරනවා. එහෙම නැත්නම් අනිවාර්යෙන් අපි මේන්ටේන් කරලා යුතුයි Facebook එහෙම නැත්නම්
YouTube channel එක. එයා මේ හරියට මෙයා freelancer model එක මෙයා practice කරනවා. මෙයා මේ විදිහට මෙතන maintain කරලා තියෙනවා. ඒ වගේ මේකේ මහ ලොකු subscribers වල ප්‍රමාණයක් නැහැ. හැබැයි නමුත් මෙයාගේ videos ඔයාලට පේනවා ඇති. මෙයා සම්පූර්ණයෙන් ගන්නවා. එහෙම නැත්නම් මෙන්න මෙයා මේ විදිහට අරන් එයාගේ YouTube channel එකට දාලා තිනවා. මෙයා මෙතනින් එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති videos පහක් හයක් අරන් combination එකක් හදනවා. combination එකක් හදලා එයා කරන්නේ මොකද? සම්පූර්ණ credit එක දෙනවා. එයාගේ YouTube එක මේක. එහෙම නැත්නම් website එක මේක. ඒ වගේ මෙයා mention කරනවා. හොඳට මතක තියාගන්න. මෙන්න මේ විදිහට මොන හරි issue එකක් තිබ්බොත් එයාව contact කරගන්න. එච්චරයි ඒවට කරන්න තියෙන්නේ. හැබැයි හොඳට මතක තියාගන්න. මේක tips එකක් තියෙනවා මේ කට්ටිය views ගන්න. මොකක්ද ඇත්තටම මෙයා views ගන්න tips එක. views ගන්න tips එක ගැන කතා කරත් එකක් ඔයා දෙවෙනි channel එක විදිහට ගිහිල්ලා බලන්න. මෙන්න මෙතනින් Quantum Tech HD කියන channel එක. මේ channel එකත් same theory එකම use කරන්නේ. ඔයාලා use කරන්නේ නැති theory එකක් use කරනවා. ඒ theory මම කියන්නම්. ඒ කියන්නේ මේ කට්ටිය වෙන තැන් වලින් videos ටික ගන්නවා. එහෙම නැත්නම් මෙන්න මෙයාගේ video එක. මෙයාගේ video එක ගියාට පස්සේ සම්පූර්ණයෙන් මෙන්න මේ විදිහට ගත්ත තැන් credit එක දීලා තිනවා. බොහෝ දුරට මෙයා Instagram එකෙන් TikTok එකෙන් තමයි videos අරන් තින්නේ. ඔයා ගිහිල්ලා බලන්න YouTube එකෙන් මෙයා එහෙම නැත්නම් YouTube එකෙන් තරන් තිනවා. වැඩිපුරම අරන් තින්නේ Instagram එකෙන් TikTok එකෙන් videos අරගෙන එහෙම නැත්නම් combination එකක්. එහෙම නැත්නම් video editing part එක අමාරු නෑ. video editing කරන්න පුළුවන් ඕනම කෙනෙකුට. මහා ලොකු දෙයක් නෙමෙයි. video editing part එකට VSDC genuine විදිහටම use කරන්න පුළුවන්. VSDC genuine විදිහට use කරන්න පුළුවන් වගේම ඔයාලා ඔක්කොම දන්නා මේ වෙද්දින් එහෙම නැත්නම් VSDC එකයි එහෙම නැත්නම් Canva Pro එකයි මෙන්න මේ freelancer master course එකේ group එකට මේ වෙද්දින් update කරලා තියෙනවා link ටික. ඒ කට්ටිය එහෙම නැත්නම් ගිහිල්ලා ගන්න. VSDC ගන්න. VSDC ගත්තා මේ කට්ටිය වගේම මේ කට්ටිය ගන්න තැන් වලින්. එහෙම නැත්නම් මෙන්න මේ දෙන්න තියෙනවා. ඔයා identify කරගන්න මේ කට්ටිය මොකද්ද කරන්න කියලා. videos ටික ගන්න. videos ටික අරගෙන ඔයාට මම එක දෙයක් කියනවා. ඒ දේ අනිවාර්යෙන් කරන්න. videos ටික ගන්න. videos ටික combination එක කරන්න. එහෙම නැත්නම් mix කරන්න. එහෙම නැත්නම් remake කරන්න. remake කරලා upload කරන්න. remake කරලා upload කරන්න. එහෙම නැත්නම් remake නොකලත් කමක් නැහැ. මොකද මේ credit එක යන නිසා. credit එක මේ විදිහට යන නිසා මේ විදිහට කරනවා වගේම ඔයාලා මම එහෙම නැත්නම් Quantum Tech වගේම මම එහෙම නැත්නම් මේ channel එක. මේ channel එකත් ඔයා ගිහිල්ලා බලන්න interest and creative design කියන එක. ඔයා මේ design කියන website එකත් ඒ same theory එකම තමයි use කරන්නේ. ඔයාලා පේනවා ඇති එයාගේ videos වලට ගියාට පස්සේ එයා same theory එකම use කරන්නේ. ඒ same theory එකම එයා වෙන විදිහට එහෙම නැත්නම් ඔයාලා පේනවා ඇති මෙන්න මේ විදිහට credit දීලා channel එකක් කරන්න පුළුවන්. එතකොට සමහර විට ඔයා මේ විදිහට YouTube channel එකක් කරපු කට්ටිය සමහර විට views එනවා ඇති. සමහර කට්ටියන්ට views එන්නේ නැති ඇති. මොකක්ද reason එක? ඒ කියන්නේ මේ කට්ටියට මේ තරම් එහෙම නැත්නම් ලොකු subscribers ප්‍රමාණයක් ඉන්නවා. මේකේ 10 million subscribers ලා ඉන්නවා. ඔයාලට පේනවා ඇති මේ වගේ ලොකු subscribers ප්‍රමාණයක් ඉන්නවා. ඒ වගේම එකම theory use කරන මේ වගේ ඕන තරම් channels දිනවා. ඒ කියන්නේ මම ඔයාලට මේක example එකක් විදිහට අරන් පෙන්නන්නේ මේ වගේ channels දිනවා. එතකොට ඔයා YouTube එක කරද්දී සමහර විට ඔයාලට YouTube එක කරලා සමහර කට්ටියන්ට views එන්නේ නැහැ. මොකද්ද reason එක? ඇත්තටම ඇයි ඔයාට මේ විදිහට දාද්දී එහෙම නැත්නම් මේ කට්ටිය මේ විදිහට දාද්දී මේ කට්ටියට views එනවා. එතකොට ඇයි ඔයාට views එන්නේ නැත්තේ? මොකද්ද reason එක? reason එක තමයි ඒක ගැන කතා කරන්න ඉස්සරින් මතක් කරන්න ඕන. පොඩ්ඩක් දැන් ගිහිල්ලා බලන්න. ඔයා සාමාන්‍ය YouTube එකට කැමති නැතුව ඇති, ආස නැතුව ඇති. හැබැයි ඔයා online earn කරන්න දෙනවා නම් YouTube එක ඇතහැරලා ඔයාට ගමනක් නැහැ. හොඳට මතක තියාගන්න ඔයා online වැඩේට එනවා නම්. ඇත්තටම මම හොයාගත්තේ එහෙම නැත්නම් මම දැකපු දේ ඔයා online එනවා නම් අනිවාර්යෙන්ම ඔයා YouTube එක අතාරින්න එපා. ඔයාට online earn කරන්න ඕනේ නම්. මගේ පළවෙනි recommendation එක YouTube එක. කැමති කෙනෙක් ඉන්නවා නම් විතරක්. මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා මෙන්න මේ master course එකේ link එක. පොඩ්ඩක් ගිහිල්ලා බලන්න. YouTube එක කියන දේ හරියට identify කරගත්ත දවසට ඔයා win කරනවා. ඒක තමයි ඇත්තම කතාව. මම A to Z කියලා දෙන්නම් කොහොමද YouTube එකෙන් ඔයා channel එකක් කරා earn කරන්නේ. ඔයාලා දන්නේ එකම දෙයයි. ඒකම දේ තමයි AdSense විතරයි. YouTube එක කියන්නේ 8 එහා ගිය ලොකු දෙයක් කරන්න පුළුවන් තරක්. ඒ නිසා අනිවාර්යෙන් YouTube එකට ආවේ නැත්නම් ඔයාට online earn කරන්න හිතන් ඉන්නවා නම් අනිවාර්යෙන් YouTube එකට එන්න. මොකද අනිවාර්යෙන් ඔයා extra income එකක් අනිවාර්යෙන් හදාගත යුතුයි. වෙන option එකක් නැහැ. ඔයාගේ living style එක තියෙන තත්ත්වෙන් අරන් යන්න නම්. ඒකත් එක්ක අනිවාර්යෙන් ඔයා YouTube එකට එන්න. YouTube එක කරන අතරතුරදී අනිවාර්යෙන් selling කරන්න. selling කියන්නේ අපිට ලංකාවට නට ඕන තරම් අපිට audience එක ඉන්නවා. බය නැතුව selling කරන්න. ලංකාව ඕන දෙයක් කරගන්න කියන්න
ඔයාගේ පාඩුව ඔයා වැඩේ කරන්න. ඒක තමයි ඇත්තම කතාව. අපිට ලංකාවේ කට්ටියට ගැන කතා කරලා වැඩකුත් නැහැ. ලංකාවේ සිටුේෂන් එක ගැන කතා කරලා වැඩකුත් නැහැ. අපිට අපේ දෙයක් කරගත්තොත් තමයි ගමනක් තියෙන්නේ. හොඳට මතක තියාගන්න. ලංකාවේ කට්ටියන්ට ඕන දෙයක් කරගන්න කියලා ඔයා කරන්න සිට. මං කියලා තියන්නේ මං ගියපු පාත් එක තමයි මම කියන්නේ. ඔයාට online success වෙන්න ඕන නම් ඉස්සෙල්ලාම එන්න YouTube එකට. YouTube එක කරන අතරතුරදී selling කියන concept එක practice කරන්න. selling කියන concept එකේ එක concept එකක් විතරයි drop shipping කියන්නේ. ඔයාට ඕන තරම් practice කරන්න method තියෙනවා. මේ drop shipping business එකේදී කොහොමද A to Z ඔයාගේ business එක කරන්න කියන දේ මම මෙතනදී කියලා දෙනවා. ඒ වගේම තමයි ඔයාලා මොන තර්කයකින් ආවත් ඕන කෙනෙක් ඕන විදිහට තරකයක් ගේන්න හැබැයි online earn කරන්න යද්දී ඔයා තුන්වෙනියට එන්න ඕන affiliate marketing කියන section එකට. affiliate marketing වෙන්න පුළුවන් online කියන concept එකේ social media network ටික එහෙම නැත්නම් ඔයාගේ Facebook account එක, Facebook page එක, Instagram account එක හරහා ඇත්තටම earn කරන්න පුළුවන්. හරි method එකකට වැඩ කරොත් විතරයි. මාරම earning potential එකක් තියෙනවා social media. ඔයාලේ potential එක ඔයාලට පේන්න ගොඩාක් කල්ලයි. මොකද ඒක පේන්න ගොඩාක් කල් යනවා ඔයාට. හැබැයි නමුත් මට පේන නිසායි කියන්නේ එන්න social media ටිකත් එක්කන් ඔයාට earn කරන්න පුළුවන්. හතරවෙනි method එක තමයි freelancer. freelancer කියන්නේ business එකක්. Fiverr, Upwork එහෙම නැත්නම් ඔයාගේ network කියන්නේ එක network එකක් විතරයි. freelancer කියන්නේ ලොකු අපසරියක තියෙන business එකක්. ඔයාලා මෙන්න මේ freelancer master course එකේදී කියලා දෙනවා. Upwork වෙන්න පුළුවන්, Fiverr වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ freelancer business එක. හොඳට මතක තියාගන්න freelancer කියන්නේ ලොකු අපසරියක තියෙන subject එක. මෙන්න මේ freelance business එක හරියට කොහොමද perform කරන්න කියන දේ A to Z කියලා දෙනවා. guarantee කරලා දෙන්නේ මෙන්න මේ master course පහම කියන්නේ මං කිව්වාට skill එකක් හදා ගන්න ඕන නම් අනිවාර්යෙන් skill එකක් හදාගන්න. skill එකක් තිබුණොත් ඔයාට unlimited earn කරන්න පුළුවන්. ඔයා earn කරන දේ dependent නේ ඔයාගේ තියෙන skill එක එක්ක. ඒක තමයි ඇත්තම කතාව. කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ master course වල link එක මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. ගිහිල්ලා බලන්න. බලලා හොඳයි නම් පුළුවන් ඔයාලට join වෙන්න. join වෙද්දි මතක තියාගන්න වැඩ කරන්න බලන් join වෙන්න. මම ඔයාලට guarantee එකක් දෙනවා. අනිවාර්යෙන්ම ඔයාව success කරනවා. ඒ guarantee කාටවත් දෙන්න බෑ. හැබැයි මම දෙනවා. අනිවාර්යෙන්ම ඔයා success කරනවා. condition එක තමයි මම කියන විදිහට ඔයා වැඩ කරන්න ඕන. වැඩ කරන්නේ නැත්නම් මට ඔයාව success කරන්න බෑ. ඔයා එන area එක මගේ පිටිවල මම කිව්වේ YouTube එක, ඒ වගේම selling, affiliate marketing ඊළඟට freelance. මගේ steps ටික මම කිව්වා. ඔයාට ඕන step එකකට එන්න පුළුවන්. ඕන step එකට આવොත් මම මේ step එකෙන් අනිවාර්යෙන් guarantee කරලා success කරනවා. කැමති නම් ඔයාට මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙන link එක ඔයාට අද ගිහිල්ලා join වෙන්න පුළුවන්. ඒ වගේම මේ කට්ටිය use කරන secret එක මොකද්ද? secret එක තමයි වෙන මොකුත් නෙමෙයි. ඔයා මේ channel තුනම ගිහිල්ලා බලන්න මේ කට්ටිය කරන secret එක තමයි voice over. voice over කියද්දී සමහර කට්ටිය confuse වෙයි. අනේ මට English language එක බෑ, මට voice over බෑ, මට YouTube එක බෑ. ඔය තීරිය නම් ඉන්න එපා. ඔයාට success වෙන්න ඕන නම් බෑ කියලා කිසිම දෙයක් නැහැ. ඔයා හරියට හිතනවා කිසිම දෙයක් බෑ කියලා නෑ. ඔයාට බැරි වෙන්නේ ඒක කරලා ඉවර කරනකම් විතරයි. එහෙම නැත්නම් ඒක කරනකම් විතරයි ඔයාට බැරි. හොඳට මතක තියාගන්න. ඔයාට ඉංග්‍රීසි වලින් voice over දෙන්න බෑ කියලා නීතියක් නෑ. ඉංග්‍රීසි වෙන්න පුළුවන්, සිංහල වෙන්න පුළුවන්. හැබැයි නමුත් මම recommend කරනවා ඔයාට voice over දෙන්න පුළුවන්. ඔයා ගිහිල්ලා මේ channels ටික බලන්න. මම දන්නවා ලොකු skill තියෙන කට්ටිය ඉන්නවා. මානව skill එකක් තියෙන කට්ටිය ඉන්නවා. use කරන්න skill එක. හොයාගන්න ඔයා කවුද කියන්නේ. ඔයා එතකන් ඔයා කවුද කියලා හොයාගන්න නැති තාක් ඔයා සක්සස් වෙන්නේ නැහැ. මම කියන දේවල් ඕනනම් ප්‍රැක්ටිස් කරලා බලන්න. ඔයා කවුද කියලා හිත එහෙම නැත්නම් ඔයා හොයාගන්නකම් ඔයා සක්සස් වෙන්නේ නැහැ. ඔයා YouTube එකට බයයි. එහෙම නැත්නම් මම කිව්වොත් ෆ්‍රීලාන්සර් කෙනෙක් විදිහට ඇවිල්ලා 5 එකේ වැඩ කරන්න බයයි. එහෙම නැත්නම් මම ඔයාට කිව්වොත් ඔයා හැම දෙයකටම බයයි. රීසන් එක ඔයාගේ බය හදලා තියෙනවා. ඔය බය ගැන ඔය බය නැති කරගත්තොත් විතරයි ඔය සක්සස් වෙන්නේ. ඔයා voice over එහෙම නැත්නම් ඔයාට voice over දෙන්න. එහෙම නැත්නම් මම ළඟදිත් කිව්වා මෙන්න මේ වෙබ්සයිට් කරා voice over ඕනේ නම් ඔයාට රෙකෝඩ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් voice booking කියන එකෙන් totally free. ඔයාට මෙන්න මෙතනින් එහෙම නැත්නම් free voice over generate කියන දණින් ගිහිල්ලා voice over එකක් generate කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතනින් play කරගන්න පුළුවන්. ඒ වගේම ඒ play වෙන sound එකත් OBS studio හරහා ඔයාට රෙකෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට VSDC Pro හරහා VSDC Pro ඒ වගේම Canva Pro version දෙක දුන්නා. මෙන්න මේ master course එකේ තියෙනවා. එහෙම නැත්නම් link එක. ඒ link එක වගේම
Canva Pro version එකට ගිහිල්ලා වාට thumbnail එකත් හදන්න පුළුවන් නම් මේකේ තියෙන thumbnail unlimited තියෙනවා වාට ඕන නම් ගිහිල්ලා වාට ලොකු ප්‍රමාණයක් තියෙනවා unlimited කියන්නේ ලොකු ප්‍රමාණයක් තියෙනවා වාට මේ thumbnail එක edit කරලා ගන්න පුළුවන් නම් voice over එක මේකෙන් ගන්න හැබැයි නමුත් මම recommend කරන්නේ ඔයාට voice over දෙන්න පුළුවන් බැරි නෑ බෑයි කියන mindset එක වෙනස් කරගන්න ඔයාගේ mobile phone එක තිබ්බනම් ඔයාට voice over එකක් දෙන්න පුළුවන් voice එක record කරන්න පුළුවන් ඔයාගේ hand free එක තිබ්බනම් ඔයාට YouTube channel එකක් කරන්න පුළුවන් ලොකු දේවල් ලොකුවට හිතන්න බෑ ඉස්සෙල්ලාම වැඩේ පටන් ගන්නයි ඕනේ ඔයා මම කියනවට ඔයා හිතලා බලන්න ඔයා කවුද කියන එක ඔයා කවුද කියන දේ identify කරගන්න නැති තාක් ඔයා success වෙන්නේ නැහැ මේ වීඩියෝ සේරම බැලුවා ඔයාට පුළුවන් ඔයා හිතන එක එහෙම නැත්නම් ඔයා හිතන එහෙම නැත්නම් ඔයාගේ mindset එක වෙනස් කරගන්න ඔයාට බෑයි කියලා තියෙන mindset එක වෙනස් කරගන්න මේ කට්ටියත් මේ හැමදේම දැනගෙන ආපු කට්ටිය නෙමෙයි හැමදේම දැනගෙන ආවෙ නැතුණාට ඔයාට ඉගෙන ගන්න පුළුවන් ඒක තමයි ඔයා දන්නේ නැහැ කියන එක බේරෙන්න කාරණා නෙමෙයි මම හැමදාම කියනවා අදම වැඩ ටික පටන් ගන්න YouTube එකෙන් earn කරන්න පුළුවන් හැමදාම කියනවා ඔයාට online earn කරන්න නම් පළවෙනියටම choice එක YouTube එක ඊට පස්සේ තමයි ඉතිරි steps ටික තියන්නේ YouTube එක තිබ්බට පස්සේ ඉතිරි steps වලට automatically තිබෙනවා ඒක තමයි ඇත්ත කතාව ගිහලා බලන්න try කරලා බලන්න මම ඒ නිසා එහෙම නැත්නම් මෙන්න මේ විදිහට එහෙම නැත්නම් මෙන්න මේ channels තුන try කරලා බලන්න මේ channels තුන මොනවද කරන්න කියලා identify කරගන්න අනිවාර්යෙන් ඔයාට බැරි වෙන්නේ නැහැ මේ කට්ටිය කරනවා නම් ඔයාට බැරි වෙන්නේ නැහැ එහෙම නැත්නම් ඒ decision එකේ මම ඉන්නවා මෙයාලා කරනවා නම් අපිට බැරි වෙන්නේ නැහැ අපිට පුළුවන් මේ කට්ටිය අවුරුදු දෙකක් කැපකිරීමක් කළා මේ වගේ growth එකක් ගත්තා නම් අපිට බැරි වෙන්න විදිහක් නැහැ අදම වැඩේ පටන් ගන්න ඒ වගේම කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ master course වල link එකත් මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා SL online growth එකක් ගමනක් යන්න පුළුවන් වෙයි කියලා විශ්වාස නම් ගිහිල්ලා join වෙන්න අනිවාර්යෙන් guarantee කරලා success කරනවා වැඩ කරන කෙනෙක් නම් ඒක තමයි ඇත්තම කතාව කැමති නම් ඔයාලා ගිහිල්ලා join වෙන්න පුළුවන් ඒ වගේම මේ වීඩියෝ එකේ ඔයාලට නොතේරෙන තැනක් තියෙනවද එහෙම නැත්නම් confuse වගේ තේරෙනවද කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන් කියලා දෙන්නම් මොකද ඔයාලා අනිවාර්යෙන් ගොඩ යන්න ඕන ඒක තමයි මගේ තීරය අනිවාර්යෙන් වැඩේ පටන් ගන්න අනිවාර්යෙන් ගොඩ දාගන්න පුළුවන් YouTube එක YouTube එක ගොඩ දානවා කියන්නේ automatically ඔයා ඉදිරි steps වලට යනවා automatically ඒක තමයි තීරය එදත් එක්ක වීඩියෝ හොඳද එහෙම නැත්නම් SL online blog එකක් ගමනක් යන්න පුළුවන් වෙයි කියලා හිතනවද එහෙම හිතනවා නම් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න කියලා ආරාධනා කරනවා එදත් එක්ක අදට ගිහිල්ලා එන්න සියලු දෙනාටම සුබ දවසක්